හෙලෝ හෙලෝ යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් මචං ඔන්න ඔයාලට අද ගෙනල්ලා තියෙනවා ගේම් එකට එන්න තියෙන සුපිරිම සෙට් එකක්ම. ඉතින් ඔන්න අපිට සොම්බි සමුරායි බන්ඩල් සෙට් එක ආයෙ රිටර්න් වෙන්න තියෙනවා. ඒත් එක්කම තවත් ඉවෙන්ට් සෙට් එකක්ම ගෙනල්ලා තියෙන. ඉතින් අද වීඩියෝ එකෙන් ඉතින් අර වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් මචං මුලින්ම පෙන්වන්න එන්නේ ඉතින් මෙන්න මේ වගේ ෆේඩඩ් විල් ඉවෙන්ට් එකක් එන්න තියෙන ඉතින් ගේම් එකට මෙන්න මේ අශ්වයාට ඉතින් ස්කින් එක තමයි එන්න තියෙන්නේ. නිකන් යකඩ අශ්වයෙක්ගේ සුපිරිම ඩිසයින් කරලා තියෙන ස්කින් එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක ඉතින් මෙන්න මේ වගේ අයිටමුත් ඇඩ් වෙලා තියෙනවා එකට. ඉතින් මෙන්න මේ විදිහට මොන්ස්ටර් ට්‍රක් එකටත් ඉතින් ගන් ස්කින් එකක් එන්න තියෙන බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙන ඉතින් මොන්ස්ටර් ට්‍රක් ස්කින් එක. ඒත් එක්කම ඉතින් අපිට එන්න තියෙනවා මෙන්න මේ විදිහට තියෙන යකඩ අශ්වයෙක්ගේ ස්කින් එකක්. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. නිකන් යුද්ධයකට යනවා වගේ ඉතින් ඩිසයින් කරලා තියෙනවා. ඒ ටිකත් ඉතින් ෆේඩඩ් විල් ඉවෙන්ට් එක කරලා තමයි එන්නේ. ඉතින් මචං ඩේට් එකක් හරියටම කන්ෆර්ම් නෑ. ඉතින් ඩේට් එක දැනගත්ත ගමන් ඉතින් මං ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් මචං ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉතින් වෝල් රොයල් එකක් එන්න තියෙන ඉතින් රෙඩ් මූන් ඉවෙන්ට් සෙට් එකත් එක්කම ඉතින් බලන්න පුළුවන් ඉතින් රෙඩ් මූන් එකත් එක්ක ඉතින් අපිට එන්න තියෙන ඉතින් වෝල් ස්කින් එක. ඒකත් ඉතින් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්ක ඉතින් මෙන්න මේ අයිටම් ටිකත් ඇඩ් වෙනවා එන්නේ වෝල් රොයල් එකට බලා ගන්න පුළුවන්. සුපිරිම සුපිරි වෝල් සෙට් එකක් ඉතින් එන්න තියෙනවා මේ විදිහට. ඉතින් එන්නේ ඒ විදිහට තමයි ඉතින් මේ වෝල් රොයල් එක ඩිසයින් කරලා තියෙන බලා ගන්න පුළුවන්. ඉතින් මචං මෙන්න මේකෙත් ඉතින් හරියටම තාම කන්ෆර්ම් ඩේට් එක නෑ. ඉතින් කන්ෆර්ම් ඩේට් එක දැනගත්තම ඉතින් මං ඔයාලට වීඩියෝ එකක් අරන් එන්නම්. හරි ඉතින් මචං ඊළඟට බලන්න පුළුවන් ඉතින් අපිට ලොල් රිමෝට් එක රිටර්න් වෙන විදිහ ඉවෙන්ට් එක ඉතින් මෙන්න මේ විදිහට ලක් රෝල් ඉවෙන්ට් එකක් විදිහට තමයි ඉතින් අපිට ලොල් රිමෝට් එකත් එන්න තියෙන්නේ. ඉතින් ලොල් රිමෝට් එකත් ඉතින් මචං මෙන්න මේ මාසේ 20 වෙනිදා ඉතින් අපිට එන්න තියෙනවා. ඒත් එක්කම ඉතින් අනේ ඇඩ් වෙන අනිත් අයිටම් ටික තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක විදිහට තියෙනවා ඉතින් නිකන් ඩුවෝ ඉමෝට් එකක්. ඊට පස්සේ දෙවෙනියට බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ තවත් ඩුවෝ ඉමෝට් එකක් තියෙනවා. ලේස් එක ගැට ගහන ඉමෝට් එකත් ඇඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මචං තුන්වෙනියට ඉතින් අපි ගොඩක් කට්ටිය ආස කරන ලොල් ඉමෝට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මචං මෙන්න මේක තමයි ඉතින් කාලෙකට පස්සේ තමයි ඉතින් ඔන්න ලොල් ඉමෝට් එක රිටර්න් වෙන්නේ. ඉතින් ලොල් ඉමෝට් එක නැති කට්ටිය ඉතින් ගන්න කියලා මතක් කරන ඉතින් ඕල්ඩ් කට්ටිය නම් ඉතින් ටිකක් දුකත් ඇති නිකන් පරණ දේවල් රිටර්න් කරන කොහොමත් ඕල්ඩ් කට්ටියට දුක වෙන බං. ඉතින් ලොල් ඉමෝට් එක නැති කට්ටියටත් ඉතින් සතුටු ඇති. ඒ කට්ටියටත් ගන්න ආසයි නේ මචං. ඉතින් ලොල් ඉමෝට් එක නැති කට්ටියත් ඉතින් ඉවෙන්ට් එක ස්පින් කරලා ඉතින් ලොල් ඉමෝට් එක ගන්න කියලා මතක් කරනවා. ඉතින් මචං ඊළඟට බලන්න පුළුවන් ඉතින් මෙන්න මෙතන Max 7 ගන් ස්කින් එක රිටර්න් වෙන්න දෙනවා අපිට. ඒකත් ඉතින් සුපිරිම ඩිසයින් කරලා තියෙන මෙන්න මේ Max 7 එක නම් ඉතින් රෙඩ් මූන් ඉවෙන්ට් සෙට් එකත් එක්ක තමයි එන්න තියෙන්නේ. ඒ ගැන ඉතින් සුපිරිම ඩිසයින් කරපු Max 7 skin එක බලන්න පුළුවන්. ඉතින් එන්න ඒකත් එක්කම ඉතින් අනිත් Max 7 skin ටිකත් ඇඩ් වෙලා දෙනවට බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක්. ඉතින් යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට දැන් ඉතින් මෙන්න මේ සෙට් එක එන්න තියෙන. ඉතින් යචන් මේ සෙට් එක තාම කන්ෆර්ම් ඩේට් එක නෑ. ඉතින් කන්ෆර්ම් ඩේට් එක දැනගත්ත ගමන් ඉතින් මම යාළුවෝ මේකට වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් මචං ජෙම් ටිකක් එම රෙඩි කරලා තියාගෙන ඉතින් ඉවෙන්ට් එක ආපුවම ඉතින් ස්පින් කරලා ඉතින් මෙතනින් ගන්න ස්කින් එක ගන්නවාට. ඉතින් මචං දැන් ඉතින් අපි මෙච්චර වෙලා බලන් ඉඳන් සොම්බි සමුරායි ඉවෙන්ට් එක පැත්තට යමු. ඉතින් මචං මෙන්න මේ විදිහ ඉවෙන්ට් එකකට තමයි ඉතින් සොම්බි සමුරායි බණ්ඩල් එක අපිට එන්න තියෙන්නේ. ඉතින් තවත් සමුරායි බණ්ඩල් එකක් ඇඩ් වෙලා තියෙන බලන්න බලන්න. ඉතින් මචං මෙන්න මේක නම් ඉතින් අලුත් සමුරායි බණ්ඩල් එකක්. ඉතින් තාම පළවෙනි තවට තමයි රිටර්න් වෙන්නේ. ඉතින් තාම අපිට ඇවිල්ලා නෑ මේ සමුරායි බණ්ඩල් එක. ඉතින් ඊළඟ සැරේ රිටර්න් වෙනකොට ඉතින් මෙන්න මේ සමුරායි බණ්ඩල් එකත් ඇඩ් වෙලා තියෙන යාළුවේ. ඉතින් බලන්න බලන්න ඉතින් අපේ පරණ සමුරායි බණ්ඩල් එකත් මෙතන ඇඩ් වෙලා තියෙන සොම්බි සමුරායි බණ්ඩල් එක. ඉතින් මචං මෙන්න මේ ඉවෙන්ට් එක ඉන්නේ යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එක කරා මචං. ඉතින් ඔයාලා ජෙම් රෙඩි කරලා තියාගන්න. ඉතින් මේ ටිකත් ළඟදි වෙනවා. ළඟදි වෙනකොට මචං ඉතින් ඔක්තෝබර් මාසේ 4ත් 8ත් අතර තමයි එන්න තියෙන්නේ. ඉතින් මචං ඔක්තෝබර් මාසේ ඉතින් තව කාලේ තියෙන ඉතින් වීක්ලි මන්ත්ලි ගහලා තියාගත්තොත් ඔයාලට ඉතින් ජෙම් එකතු කරලා ඉතින් මෙන්න මේක ඉතින් ගන්න පුළුවන්. ඉතින් කැමති කට්ටියට දෙක තුනක් ගන්න පුළුවන්. ඉතින් මචං ජෙම් 4000 5000 කොහොමත් කයි. ඉතින් මචං මෙන්න මේ සමුරායි බණ්ඩල් එක ගන්නවා නම් ඉතින් මචං අද වීඩියෝ එකත් මෙතන ඉවරයි. ඉතින් ඔන්න ඔය ටික තමයි අද කතා කරන්නේ. ඉතින් මචං තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා වීඩියෝ like එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියන. ඉතින් අද වීඩියෝ එකත් මෙතන ඉවරයි. අදට ගිහින් එන්නම් ඔයාලට සුබ සුබ දවසක්..